Now, breaking news on Ada Derana News Channel. මෙන්න දැන් ලැබුණු විශේෂ පුවතක්. කැලණි ගංගා නිම්නයේ පහත් බිම් ප්‍රදේශවලට මහ ගං වතුර තත්ත්වයක් ඇති විය හැකි බවට අනතුරු ඇඟවීම් නිකුත් කර තිබෙනවා. ඒ අනුව ඉදිරි පැය 48ක කාලය තුළ ඇහැලියගොඩ, නෝවුඩ්, යටියන්තොට, ගලිගමුව, රුවන්වැල්ල, බුලත්කොහුපිටිය, දෙහිෝවිට, සීතාවක, දොම්පේ, පාදුක්ක, හෝමාගම, කඩුවෙල, බියගම, කොළොන්නාව, කැලණිය, වත්තල සහ කොළඹ ප්‍රාදේශීය ලේකම් කොට්ටාශවලට අයත් කැලණි ගංගා නිම්නයේ පහත් බිම් ප්‍රදේශවලට මෙලෙස මහ ගං වතුර තත්ත්වයක් ඇති විය හැකි බවට අනතුරු ඇඟවීම් නිකුත් කර තිබෙනවා. වාරිමාර්ග දෙපාර්තමේන්තුව පවසන්නේ කැලණි ගංගා ද්‍රෝණියේ ධාරා ප්‍රදේශවලට බොහෝ ස්ථානවලට මේ වන විට අධික වැසි ඇද හැලෙමින් පවතින බව. එම වර්ෂා තත්ත්වයද කැලණි ගඟ ඉහළ ද්‍රෝණියේ පිහිටි ජලාශවලින් පිට කරනු ලබන ජල ප්‍රමාණය සහ වාරිමාර්ග දෙපාර්තමේන්තුව මගින් කැලණි ගංගා ද්‍රෝණිය තුළ නඩත්තු කරනු ලබන ගංගා ජලමාපකවල ජල මට්ටම් විශ්ලේෂණය අනුව මෙම අනතුරු ඇඟවීම් නිකුත් කර තිබෙනවා. මේ තත්ත්වයෙන් ජීවිත සහ දේපළ ආරක්ෂා කර ගැනීම වෙනුවෙන් දැඩි සැලකිල්ලෙන් කටයුතු කරන ලෙසට පදිංචි ජනතාවගෙන් ඉල්ලීමක් කරනවා. සියලු දෙනාගෙන් මේ ප්‍රදේශ හරහා ගමන් ගන්න රියදුරන්ගෙන් සහ මගීන්ගෙන් ඉල්ලා සිටිනවා ආරක්ෂාකාරීව පසු වෙන්නට. මෙන්න එම පුවත නැවතත්. කැලණි ගංගා නිම්නයේ පහත් බිම් ප්‍රදේශවලට මහ ගං වතුර තත්ත්වයක් ඇති විය හැකි බවට අනතුරු ඇඟවීම් නිකුත් කර තිබෙනවා. ඒ අනුව ඉදිරි පැය 48ක කාලය තුළ ඇහැලියගොඩ, නෝවුඩ්, යටියන්තොට, ගලිගමුව, රුවන්වැල්ල, බුලත්කොහුපිටිය, දෙහිෝවිට, සීතාවක, දොම්පේ, පාදුක්ක, හෝමාගම, කඩුවෙල, ඒ වගේම බියගම, කොළොන්නාව, කැලණිය, වත්තල සහ කොළඹ ප්‍රාදේශීය ලේකම් කොට්ටාශවලට අයත් කැලණි ගංගා නිම්නයේ පහත් බිම් ප්‍රදේශවලට මෙලෙස මහ ගං වතුර තත්ත්වයක් ඇති විය හැකි බවට අනතුරු ඇඟවීම් නිකුත් කර තිබෙනවා. වාරිමාර්ග දෙපාර්තමේන්තුව පවසන්නේ කැලණි ගංගා ද්‍රෝණියේ ධාරා ප්‍රදේශවල බොහෝ ස්ථානවලට මේ වන විට අධික වැසි ඇද හැලෙමින් පවතින බව. එම වර්ෂා තත්ත්වයද කැලණි ගඟ ඉහළ ද්‍රෝණියේ පිහිටි ජලාශවලින් පිට කරනු ලබන ජල ප්‍රමාණය සහ වාරිමාර්ග දෙපාර්තමේන්තුව මගින් කැලණි ගංගා ද්‍රෝණිය තුළ නඩත්තු කරනු ලබන ගංගා ජලමාපකවල ජල මට්ටම් විශ්ලේෂණ අනුව මෙම අනතුරු ඇඟවීම් නිකුත් කර තිබෙනවා. මේ තත්ත්වයෙන් ජීවිත සහ දේපළ ආරක්ෂා කර ගැනීම වෙනුවෙන් දැඩි සැලකිල්ලෙන් කටයුතු කරන ලෙසට එම ප්‍රදේශවල පදිංචි ජනතාවගෙන් සහ එම ප්‍රදේශ හරහා ගමන් ගන්නා රියදුරන්ගෙන් මෙන්ම මගීන්ගෙන් ඉල්ලීමක් කරනවා. That was breaking news on Ada Derana News Channel.